ආයුබෝවන් සාදරයෙන් පිළිගන්නවා VS Robotronic එක එකතු වෙන ඔයාව අද අපි make your own segment එකේ 7 වෙනි වීඩියෝ එක. ඉතින් අද අපි හදන්න යන්නේ water level indicator එකක්. ඉතින් මේ circuit එක ඔයාලට පුළුවන් ඔයාලගේ ගෙදර වතුර ටැංකියට වගේ සම්බන්ධ කරන්න. ඒ සම්බන්ධ කරාට පස්සේ මේ circuit එකේ අපි sensor සම්බන්ධ කරලා තියෙන තැනට වතුර ආවට පස්සේ මේකෙන් අපිට ඉන්ඩිකේෂන් එකක් දෙනවා දැන් ටැංකියේ වතුර පිරලා තියෙන්නේ කියලා. ඉතින් මේකෙන් අපිට දැනගන්න පුළුවන් අපේ වතුර ටැංකිය පිරලා ඉතිරෙන්න කලින් දැන් ටැංකියේ වතුර පිරලා තියෙනවා කියන එක. මොකද සාමාන්‍යයෙන් අපි වතුර පිරලා ඉතිරෙනකොට තමයි දැනගන්නේ ටැංකිය පිරලා ඉවරයි කියලා. ඉතින් මේ සර්කිට් එක හරහා අපිට ඊට කලින්ම දැනගන්න පුළුවන්. ඉතින් මේ දෙත් එක්ක ඔයාලගේ විදුලි බිල සහ වතුර පාවිච්චි වෙන එක අඩු වෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ සර්කිට් එක හදන්නේ කියලා. ඉතින් මේ ප්‍රොජෙක්ට් එක ඔයාලා හදනකොට ඔයාලා මොනවාම හරි ඉන ප්‍රශ්න අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ ප්‍රොජෙක්ට් එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යෙන් ඒවත් පහලින් කමෙන්ට් කරන්න. channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. මේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් like කරන්න. ඉතින් අපි ගිහින් බලමු කොහොමද මේ ප්‍රොජෙක්ට් එක හදන්නේ කියලා. අපි දැන් බලමු මුලින්ම මේ සර්කිට් එක හදාගන්න අපිට මොනවද ඕන වෙන්නේ කියලා. මම මේක අද හදන්නේ breadboard එක. ඉතින් මම මුලින්ම මෙන්න මේ වගේ breadboard එකක් පාවිච්චි කරනවා. ඊට පස්සේ අපිට මේකට අදාළ වෙන components හැටියට C828 transistor එකක් මම පාවිච්චි කරනවා. ඊට පස්සේ resistor එකක් පාවිච්චි කරනවා. මේ resistor එක 10k. ඊට පස්සේ indicator එක විදිහට මම මෙන්න මේ වගේ LED එකක් පාවිච්චි කරනවා. ඊට අමතරව මේකට power දෙන්න මම පාවිච්චි කරන්නේ 1.5 voltage batteries දෙකක්. මේකෙන් අපිට 3 volt ගන්න පුළුවන්. ඒ වගේ batteries දෙකක් සහ මේ batteries සම්බන්ධ කරන්න මෙන්න මේ වගේ battery holder එකක් මම පාවිච්චි කරනවා. ඉතින් අපි දැන් circuit එක හදාගන්නේ කොහොමද කියලා බලලෙමු. ඉතින් circuit එක හදන්න කලින් පොඩි දෙයක් තියෙනවා කියන්න. මම දැන් කලින් වගේ මේක අපිට වතුර ටැංකියකට හදන්න පුළුවන්. ඒ වතුර ටැංකියකට හදනකොට ඒකට ආදර්ශකයක් විදිහට මම මේ වගේ පොඩි බෝතලයකට වයර් දාලා සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් ඔයාලා හිතන්න මේක වතුර ටැංකියක් කියලා. ඉතින් මේ ටැංකියේ මම මට ඕන ප්‍රමාණයට මෙන්න මේ වගේ වයර් දෙකක් ටේප් මගින් සම්බන්ධ කරගෙන තියෙනවා. එතකොට මෙන්න මේ ප්‍රමාණයට වගේ වතුර ආවහම අපේ LED එක ඔන් වෙන විදිහට තමයි අපි මේ සර්කිට් එක හදන්නේ. ඉතින් මේක මම වතුර ටැංකියකට ආදර්ශකයක් විදිහට තමයි පාවිච්චි කරන්නේ. මේ වගේ වයර් එකක් දාලා ඒක මම අරගෙන තියෙනවා. හරි දැන් අපිට තියෙන්නේ සර්කිට් එක හදාගන්න. ඉතින් මුලින්ම අපිට ඕන කරන්නේ C828 transistor එක. ඉතින් මේ තියෙන්නේ C828 කියන transistor එක. මේ transistor එකේ pins තියෙන්නේ මුලින්ම පළවෙනි pin එක. ඒ කියන්නේ මෙන්න මේ pin එක තමයි emitter එක. ඊට පස්සේ මැද්දේ pin එක collect එක සහ මේ කොනේම තියෙන pin එක base pin එක. ඒතකොට මේකේ තියෙන්නේ emitter collect base විදිහට. මම ඒ විදිහට මේක breadboard එක සම්බන්ධ කරගන්නවා. එතකොට අපි මේ transistor එකේ emitter එක තියෙන්නේ මෙන්න මෙතන, collect එක මැද්දේ, base එක මේ කොනේ. හරි ඊළඟට මම දැන් ඊළඟට ගන්න අපේ 10k resistor එක. මෙන්න මේ 10k resistor එක මම සම්බන්ධ කරගන්නවා අපේ transistor එකේ base pin එකට. ඒ කියන්නේ මෙන්න මේ කොනේම තියෙන pin එකට මම මේ resistor එක සම්බන්ධ කරගන්නවා. ඉතින් ඔයාලා මේ resistors මේ breadboard ගැන දන්නේ නැත්නම් කලින් වීඩියෝස් බලන්න. ඒ වලදී මේ දේවල් ගැන මම කතා කරලා තියෙනවා. අපේ channel එකට ගියොත් ඔයාලට මේ දේවල් ගැන වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපිට LED එක තමයි සම්බන්ධ කරන්න තියෙන්නේ. මේ LED එකේ ධන pin එක අපි main එන කරන්ට් එකට තමයි දෙන්නේ. main කරන්ට් එක අපි දැන් 3 volt විතර පාවිච්චි කරන්නේ. 3 volt අපිට කෙලින්ම මේ LED එකට දෙන්න පුළුවන්. ඒ හින්දා කිසිම resistor එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලා 5 volt 9 volt වගේ පාවිච්චි කරනවා නම් resistor එකක් දාලා මේ LED එක දාගන්න circuit එකට. ඉතින් මෙතනදී මගේ positive pin එක මේ LED එකේ positive pin එක මම මෙන්න මේ railing එකට සම්බන්ධ කරනවා. negative pin එක අපිට එන්න ඕනේ අපේ transistor එකේ collect pin එකට. මේකේ collect එක තමයි මැද තියෙන pin එක.
අන්න ඒ කලෙක්ට් එකට සම්බන්ධ වෙන විදිහට මම ඍණ පින් එක ඒ පැත්තට සම්බන්ධ කරනවා. ඉතින් මම දැන් පොසිටිව් පින් එක මේ පැත්තේ ඍණ පින් එක ට්‍රාන්සිස්ටරේ කලෙක්ට් එකට සම්බන්ධ කරලා තියෙනවා. ඒත් එකම බේස් පින් එකට මම මෙයාගේ රෙසිස්ටර් එකක් දාගෙන තියෙනවා. ඉතින් මේගේ දෙයක් තමයි අපිට සර්කිට් එකේ කරන්න තියෙන්නේ මේන් වැඩ ටික හැටියට. දැන් අපිට පුළුවන් මේකට පවර් දෙන්න. මම මෙතන පොසිටිව් එක දෙනවා. මෙන්න මේ සයිඩ් එකට අපි LED එකේ පොසිටිව් එක දීපු පැත්තට මෙන්න වගේ පොසිටිව් එක සම්බන්ධ කරන අපේ බැටරි හෝල්ඩ් එකේ. ඊට පස්සේ මේ හෝල්ඩ් එකේ ඍණ පැත්තෙන් එන වයර් එක මම සම්බන්ධ කරනවා අපේ ට්‍රාන්සිස්ටර් එකේ එමීටර් එකට. ඒ කියන්නේ එමීටර් එක තියෙන මෙන්න මෙතන මේ එමීටර් පින් එකට මම සම්බන්ධ කරනවා. හරි මම දැන් සර්කිට් ඩයග්‍රෑම් එකේ විදිහටම මේක සම්බන්ධ කරගත්තා. දැන් මට මේකට බැටරි ටික දාන්න පුළුවන්. මම බැටරි ටික දැන් දාගෙන ඉන්නම්. හරි දැන් මට තියෙන්නේ මේ සර්කිට් එකට අපේ අර වතුර බෝතලේ වයර් දෙක සම්බන්ධ කරන්න. මම කිව්වා ඒක මම වතුර ටැංකියකට ආදර්ශකයක් විදිහට තමයි පාවිච්චි කරන්නේ. මේකේ මෙන්න මේ වයර් දෙක මම මෙතන එක වයරයක් සම්බන්ධ කරනවා පොසිටිව් ලයින් එකට. ඒ කියන්නේ අපි අර LED එක සම්බන්ධ කරපු ලයින් රේලින් එකටම එක වයරයක් සම්බන්ධ කරගත්ත මේ සුළු වයර් එක. ඊට පස්සේ කළු වයර් එක මම සම්බන්ධ කරනවා අපේ රෙසිස්ටර් එකේ සම්බන්ධ කරලා තියෙන රේලින් එකට. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ සර්කිට් එක එන්න ඕනේ. දැන් මම මේකේ වෙන දේ කිව්වොත් මෙතනට තමයි වතුර මෙන්න මෙතනට ආවහම මේ කරන්ට් එක වතුර එක හරහා යනවා. ඒත් මේ කරන්ට් එක අපිට වදින්නේ නැහැ. මොකද මේ තියෙන DC කරන්ට් එක නිසා මේ කරන්ට් එක මැද්දෙන් ගිහිල්ලා මේ වයර් දෙක අතර සම්බන්ධයක් ඇති වෙනවා. ඒ සම්බන්ධයක් ඇති වෙනකොට තමයි LED එක ඔන් වෙන්නේ. හරි අපි දැන් මේකට වතුර දාලා බලමු අපේ සර්කිට් එක වැඩ කරනවද කියලා. හරි දැන් අපි මේ බෝතලයට වතුර දාලා බලමු. මෙන්න මේ වගේ හරියට වතුර ඇවිල්ලා වයර් දෙකම වතුරට යට වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ රතු පාට LED එක පත්තු වෙනවා පෙනේ. දැන් අපි මේකට වතුර දාමු. හරි මම දැන් මේකට ටික ටික වතුර දානවා. හරි තව පොඩ්ඩකින් මේ වයර් දෙකම වතුරට සම්බන්ධ වෙනවා. එතකොට ඔයාලට පෙනෙයි රතු පාට LED එක පත්තු වෙනවා. ඔයාලා දැක්කා LED එක පත්තු වුණා. ඒ කියන්නේ මෙන්න මේ වගේ ප්‍රමාණයකට වතුර ආවට පස්සේ මේ කරන්ට් එක වතුර එක හරහා ගිහින් මේ වයර් දෙක කනෙක්ට් වෙනවා. එතකොට තමයි LED එක පත්තු වෙන්නේ. අපි තව පාරක් කරලා බලමු. මම ඔන්න වතුර දානවා. ඔයාලට පෙනෙයි මෙතන LED එක පත්තු වෙනවා. ඔයාලා දැක්කා ඉතින් අපේ සර්කිට් එක සාර්ථකව වැඩ කරනවා. ඉතින් මේ විදිහටයි මේ සර්කිට් එක වැඩ කරන්නේ. ඉතින් ওই විදිහට තමයි අපි මේ වෝටර් ලෙවල් ඉන්ඩිකේටර් එක හදාගන්නේ. ඉතින් ඔයාලා අපේ කලින් මේක් යෝන් සෙග්මන්ට් එකේ වීඩියෝස් බලන්න නැත්නම් ඒවත් බලන්න. ඒවයිත් අපි මේ වගේ ගොඩක් ලස්සන ප්‍රොජෙක්ට්ස් හදලා තියෙනවා. ඉතින් අද වීඩියෝෙන් සමු ගන්නවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.